හයි කියන්නේ. චූටි අය චෝ. ඉන්නවා අතර. ආ ඇත්තද කරන මෙහෙවර අනන්තයි අප්‍රමාණයි. ඒවට සියලුම තෙරුවන් ගුණ සියලුම අපි ඒවට ඇත්තටම හරියටම කන්සැසිමස්. Thank you so much. ඒ ඇත්තටම මේ සන්තෝෂයි. ඒ සිතුවිල්ලයි ඒ ප්‍රාර්ථනාවයි ඇති. ඔක්කොමලා ඉන්නවා. අනේ හැමෝම ඉන්නවා අන්න අතර. එන්න මං ලොකු ජොබ් එකක් දීලා අවුරුදු කුමාරි තෝරන්න කියලා. ඔව්. මං හිතුවේ කුමාරයා කුමාරිව තෝරලා ඉවරයි කියලා. අක්කා දන්නවද තාම කුමාරිව හොයනවා කියලා? මේ වැඩසටහන අපි කියන්නේ කූට ප්‍රාප්තිය කියලා. හොඳම තැන තියෙන්නේ එතන. ඒ නිසා සයිතමා ප්‍රාන්තය නියෝජනය කළ මා ඒ මයි ලිස්ට් එකේ තියෙනවා. අම්මි කියන්නේ ටිපිකල් ශ්‍රී මට ඇත් ළඟ මට පේනවා මදි. ෆීචර්ස් වලින් මං හිතනවා නම්බර් අර ගෝල්ඩ් එක්කෙනාට එහා පැත්තේ එක්කෙනාගේ ෆීචර්ස් හොඳයි. මට නම් ලස්සනම වසර 2026 ජාතික අම්මට කවුද මේ? ආ මට මෙයා ලස්සනම. මේ ඉන්නේ මේ ඉන්නේ කර සිටිනවා. ආ, ඒ ඔයානේ. අපි මිනිස් මණ්ඩලය මේ ඉන්නේ මගේ අවුරුදු කුමාරි. ආචාර සමාචාර ලයිෆ් ටයිම් අවුරුදු කුමාරි මට. ගමන් What's gonna happen next, bro? Whatever happens. I should know. I must let you guys know I love you guys. Mark Steve. I'm gonna miss you. We're doing too much. Be good. What are you talking about? Y'all going together? No, Can I get a hug? මොකද්ද අද පාට? කො? Show me. This one? Very නව ආවා. මොකද්ද? ඩෙනිමක් ගහගෙන එහෙම හරියන්නේ නෑ කිව්වා. සරමකට බැස්සුවා. ශීෂ්. කාලෙකින් සරම. ඉන්නේ ගති ඈ? කාලෙකින් ඇන්දේ. අවුරුදු ගානකින් වෙන්නේ. අවුරුදු ගානකින් සරම ඇන්දේ. අඳින්නත් අවුරුදු ගානක් වගේ ගියා තව පොඩ්ඩෙන්. අවුරුදු ගානක් කියන්නේ අවුරුදු උත්සව ඉවරයි එහෙමනම් ඇඳලා ඉවර වෙනකොට. නැද්ද රූපි? ඈ? රූපි ඉන්නවා කෙලින්ම එවර් රෙඩි. යන්නේ අපි. You have your iPad and everything. ඔයාලා ඕකේ නේ? Yep. We're good. ඕකේ නේ බබ්ස්? Yeah. All right. හතක් කෑලි හතක් ඉන්නවද බලමු. පොටක් තිබ්බ නම් හරි. මොන පොට? What's it called? මොකද කියන්නේ ඒකට? එහෙම දාන එකක් ෂෝල් එකක්. සාටකය? සාටකය. ඒ ඕනේ නෑ, ඒ ඕනේ නෑ. Nice. සාටකය ඕනේ නෑ. ඔයා ෂූස් දාලා ගැලෙව්වා දැම්මා ෂූස් දෙක දාගෙනම යන්න. ඔයා කියපු දෙක දැම්ම ඉතින්. ඔයා මොනවද කියන්නේ ඒවා දාන ඔච්චරයි. මොනවද රූපි? Yeah, good. I'm actually good time. I don't even. ආයේ. මං දැන් හතට යන 12ක් පිටත් වෙයි. Can you? Oh my God. Can you? නෑ Give me a headache today. 11 මාරයි. ඒ පාර ඉක්මනට පා යන්න ගත්තා නේ. When Ammi came, that was like the weekend. යන්න ඉස්සර Oh no, it's not good. ඊට ඉස්සර I look so stupid. ඉස්සෙල්ලා අවුරුද්දේ ඔයා ඉන්න මෙතනට ආවේ. Thank you, Tati. I was gonna pee my pants. Me too. ටක් ටොයිලට් ගිහින් එන්න එන්න. ඔයාත් යන්න ඕනද? නෑ මං If Tati keeps trying to beat us so funny. මං ඒක. මං නම් ගිය ගන්න එහෙනම්. සරමක් හදන් ආවේ නැත්තම් වැඩකුත් නෑ නවත. නිකන් ලංකාවට ගියා වගේ නිකන් ඒකනේ, feeling එකක් ඒකනේ. මං මේ කොෆියක් ගන්නවා. බොනවද මොනවද? For me? For me? Wow, thank you. Whoa, what is it? Ice matcha chocolate. That is so tasty, Amma. Tasty. ආ රූපිගේ. Thank you. Ice coffee. අර මොනවද අම්මි? අයිස් කොකෝවා තියෙනවා. මච්චා නම් ඔයා වැඩිය බොන්නේ නෑනේ. අයිස් කැපචිනෝ. හොටුත් තියෙනවා මොනවද ඕනේ? හොටු කියන්නේ හොටු නේ. හොට්. නෑ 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 එහෙම නෙවෙයි. අයිස් තියෙනවා හොටුත් තියෙනවා කිව්වා. හොටු කිව්වේ හොටු තියනවා නෙවෙයි. අයිස් තියෙනවා හොට් එකත් තියෙනවා. හොට් නුත් තියෙනවා. කියුණාට පස්සේ ඒක මීටර නේ. අයිසුත් තියෙනවා හොටුත් තියෙනවා කිව්වා. නංගිට මොනවද ගමුද? නංගිට හොට් කෝ මේ අයිස් කොකෝ. නව හිනා වෙනවා මට ඈ. අයිස් කොකෝ එකක් අරන්. අයිස් කකා ඩිෂ් ගර්ල් මේකත් ඩිෂ් ගර්ල්. Yes no. මා මගේ මණික කැටේ. මං උන්නේ හොඳටම කොට මං ඊයේ බලපු අර වීඩියෝ එකේ හිටපු කොට කපපු තරමටම දැන් කපලා ඉන්නේ. ආයේ මොනවද ගන්නෙ? මේක කාගේද නංගිගේ මේක මගේ. මේ ගොඩාක් තියෙනවා ඒක ඔක්කොම ගමු. යන් අම්ම. ඔයගොල්ලෝ එන්න තිබ්බා. Thank you. ගන්න නැගිට්ටේ? Yeah. Daddy, how much longer? Is it? About 20 25. Wow, okay. යන්නේ අම්මි. යන්නේ. යා. Merging to the main lane ahead. කට්ටිය නිදි මරලා ඉන්නේ ඊයේ ඒක. අපි කරා ඉම්පෝස්ටර්. ඈ? මොකද කරේ? ඉම්පෝස්ට් ලස්සනයි නේ මේ පැත්තම. හ්ම්. ලංකාවට ගියා වගේ නේ. ඈ? අපි ඉක්මනට ගා ගන්න. Is she nice, Nagi? Pretty? Oh my god, it just completely did not curl this eyelash. My babe, I missed you in the car. Nagi, say hi. Hi. කිට්ටුව. එහෙමද? ආසයි තුන කතා කරන්න ඕන කියලා. ඒකනේ. YouTube එකේ දකින ඔක්කොම දකිනවා. ඉතින් කියනවා මිස් අපේ ගමේ කියන ඉතින් ඔක්කොම කියනවා. අනිවාර්යෙන්ම. දැන් දැන් ආවේ දැන් ආවේ අපි දැන් ආවේ. ෆොටෝ එකක් ගහමු. ගමු ගමු ගමු. ආයේ. නෑ අපි හම්බෙමු. අපි හම්බෙමු. හරි හරි හරි. You show me how you carry it. Ah, like both hands. I'm a princess. Hey, look at I can't go to this one. Oh, through You can. Bag all things in amma. දකින දකින බවට අඳුර ගන්න බෑ. අවුරුද්දක් ගානේ වෙනස් වෙන්න බෑ. ඈ? ඒකද තියෙන එක. අවුරුද්දක් ගානේ වෙනස් වෙන්න ඕනේ. අවුරුද්දක් ගානේ වෙනස් වෙන්න ඕනේ. මොකෝ වෙන්නේ? කො කට්ටිය අපේ? මේකයි සීන් එක නේ. ආ. ආ. ගේන්න කිව්වා ලංකාවෙම ගෝණි ගෙනාවා. අයිබෝ අයිබෝ අපේ සුසත්. ඒ වගේම අලියට ඇහැක් තැබීමේ තරගය මේ මොහොතේ සියල්ල සූදානම් වෙමින් පවතිනවා. මගේ වම් හලෝ මිස්ටර් සම්පත්. අයිබෝ. බෝනියන්ට thank you. Welcome welcome. ලංකාවෙන් මුස්සන් ආවා. One, two, three, yeah! අයිබෝ අයිබෝ. අයිබෝ අයිබෝ අයිබෝ. Hey, I'm sorry, sir. හරි හරි. Take a photo. Yeah, definitely, definitely. Minimum 10ක් ඇති වැඩිම 12ක් ඇති. අනේ මන් දන්නේ නෑ. 10ක්වත් ඇති ඔතන. 10ක් ඇති. 10ක් කියලා කිව්වේ උදේ අයියා. ගෝණි පනින්නයි යන්නේ. නෑ අඳුරන්න බෑනේ මේ දකින දකින පාට වෙනස් නේ. ආ welcome welcome. Singapore, England and Thailand. We provide ඊළඟට මොකද සීන් එක? අවුරුද්දකට පාරක් ඇවිල්ලා වගේ තට්ටේ ගන්නවා. චන්දිකයි වගේ වෙනවා. පැමිණි සුබ ලෙසයි අලුත් අවුරුද්දක්. ඒ සිහිපත් කිරීම. සුබ අලුත් අවුරුද්දක්. බලාපොරොත්තු වෙනවා සංගීත පුඩ තරගය පවත්වන්න මේ වේදිකාව ඉදිරිපස. ඒ නිසා ඔබේ කුඩා දුවා දරුවන්ව යොමු කරනවා හැටියට අපි සිහිපත් කර සිටිනවා. විවිධ ඇඳුම් තරගයෙන් පසුවයි අපි බලාපොරොත්තු ගමු, ඔබ ගමු, සියලු ෆොටෝ එක දෙනාටම ආරාධනය කර සිටිනවා. එන්න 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 ගමු. ආ? කතා කර මේ නම් සඳහන් කරන ජයග්‍රාහකයින් හැකි ඉක්මනින් යුතුව මතක් කර සිටිනවා. අපි ආරාධනය කරනවා 2026 ජාතික බක් මහ උළෙල කන මුට්ටි බිඳීමේ තරගයේ තෙවන ස්ථානය සේනාධිර මහත්මයා ඔබටයි ආරාධනය. ඔබට හිමි ත්‍යාගය ලබා ගැනීමට වේදිකාවට ගොඩවන ලෙස. තිදෙනෙකුට අද දවසේදී සම්බන්ධ වන්නට පුළුවන්. විශේෂයෙන්ම ජාතික බක් මහා උළෙල කියලා අපි ආරාධනය කර සිටිනවා. ගමු, ගමු. ගෝණි කටයුතු කරනවා. වීරමුණි ට්‍රේඩින්. ගන්නකො අපි දෙන්නගේ ෆොටෝ එකක් අංකල්. ආ Thank you sir. Sir ගමු. වීඩියෝ බලන්න ඇත්තටම ආසාවෙන් මං ජපානයටත් ආවේ. ඔන්න ඉන්න කණ්ඩායමම. ඔව් නේද? කතා කරාද? කතා කරා. අම්මි. It be the French family or you be the මම දැන් අවුරුදු と今日発表することをじゃあ発 එහෙමද? ෆුල් එක රෙකෝඩ් කරනවා. නවත්තලා පටන් ගන්න නවත්තන නවත්තන. 次にもう一人可愛い女の子がいます。お名前は何ですか？もう一度。コナちゃん。じゃあ何歳ですか？はい。じゃあみんなに向かってせーのってお姉ちゃんが言ったらアイボーワンって言ってね。いくよ。じゃあ名前は何ですか？ダメバタとシロ。じゃあ何歳ですか？4歳だそうです。アイボーワン。 පුංචි පැටවුන්ගේ හයි හයි. ඔයා ගන්න. Thank you sir. Thank you. Family එක ඔක්කොම එකතු වෙනකන් හිටියා. පොඩි කෙල්ලෙක් එක්ක එකක් ගැහුවා. කතා කරන්නේ නෑ. හොඳයි ඒගොල්ලෝ. අපි හැම වීඩියෝ එකක්ම බලනවා. එහෙමද? හලෝ හලෝ. කතා කරාද? එන්න ගහමු. Oh my god, it's so loud. It's gonna come back. I want to make sure of it. Yeah. It's way too bright. That hurt my eyes. සංගීත පුටු තරගයේ අවසාන භාගය තමයි මේ අවසාන තරඟ වටේ තරඟ දෙක. ඒ කියන්නේ ඔයා ගන්න ඔයා ගන්න. මං අරන් දෙන්නද? සියලු දෙනාවම කඹ ඇදීමේ තරගය ආරම්භක ස්ථානය වෙත රැගෙන යන්න. මේ වගේම කොට්ටපොර තරගයේ අවසාන මහා තරගයත් මේ මොහොතේ මතක් කරනවා. බලමු උද්වේග. Oh really? Wow. ඔයගොල්ලෝ කෑම කාලේදී ඔයාලා දෙන්න එකපාරට වගේ. අපි එව්වා නේ අයියා ලන්ච් ගත්තනේ. ඔව්. අයියා කියනවා අපි යන්න ඕනේ කියලා. මට කියනවා. ඔබගේ සහයෝගය ලබා දෙන්න මේ සියලු තරඟ අපි 98 මේ වාහන එන්න ෆොටෝ එකක් ගන්න. කොට්ටාපොර තරගයේ අවසාන මහා තරගය ආරම්භ කරන්නට විශාල පිරිසක් අද වෙනකොට JK ක්‍රීඩාංගණයට සම්බන්ධ වෙලා ඉන්න බව අපිට දකින්නට පුළුවන්. ඉතින් ඒ අතරතුර ඉතාම ආදරෙන් අපි ඇරයුම් කරනවා. මං අරන් දෙන්නද? එන්න. කඹ ඇදි අවසාන මහා තරගය ක්‍රීඩකයින් දෙදෙනෙක් එක ත්‍යාගයක් එක කිරුළක් ද්වන්ද්ව සටනක්. වන්ද සටනක්. ද්වන්ද්ව සටනක් කෙලින්ම මං හිතන්නේ කොට්ටෙන් වැරෙන් පහර දෙනවා කොට්ටෙන්. අපි සියලුම ප්‍රේක්ෂක ශ්‍රී ලාංකීය අභිමානය රැකම විදහා දක්වන විට මගේ එකතු කිරීමේ තරගයේ පහුවදාට වැඩ තියෙද්දිත් පාන්දර 2ට අපේ වීඩියෝස් බල බල ඉන්නවලු. මිහිර ඔටෝ ට්‍රේඩර්ස් අලුතින් පස විශිෂ්ට සේවය වසර 2ක වගකීම. Eucalyptus across the globe. Being a listed company for over 25 years and the vehicle yard, which contains thousands of vehicles at any given time. Rama TVK looks into regional business development opportunities and to strengthen Mazda, Daihatsu, ආරක්ෂා කරලා දෙන්න ඇස් වහ වදී කියලා. බයයි අනේ. ඔව් අනේ දෙයියන්ගේ පිහිටයි. හිතාලා Rama TVK. ත්‍යාග ප්‍රදානෝත්සවයටයි අපි ආරාධනය කර ලබන්නේ ගෝලීය ව්‍යාපාරික සංගමේ සභාපති සජීව් රාජපත්‍ර මහත්මයාට. දෙවැනි ස්ථානයේ දේශාන්. දේශාන්. පොඩි වුණාට වටිනම එක තියෙන්නේ ඕකේ. ප්‍රථම ස්ථානය ගෝණි බැනීමේ තරගයේ මලිත්. සුබ පැතුම් තරඟකරුවන් තිදෙනාටම සජීව අයියේ බොහොම ස්තුතියි. සුබ අලුත් අවුරුද්දක් වේවා ඉස්සෙල්ලම. ලංකාවේ ඉඳලම මේ ගෝණි පනින තරගෙට ගෝණි ටික ගෙනල්ලා දුන්නට ඉස්සෙල්ලම. අනිවාර්යෙන්ම ඒකට විශේෂයෙන් ස්තුති කරන්න ඕනේ මගේ ආදරණීය බිරිඳට. ගෝණි ටික මෙහෙට එන ගමන් ගෙනත් දුන්නා. දැන් මං හිතන්නේ සතියක් විතර ඇවිල්ලා. බොහොම ස්තුතියි, බොහොම සතුටුයි. නියමට වැඩේ යනවා. All the best. Thank you Sajeewa. බොහොම ස්තුතියි තරඟකරුවන්ටත් සුබ පැතුම්. ඒ වගේම තරගයේ. ත්‍යාග ප්‍රදානය අප හා සම්බන්ධ වූ ශාස්ත්‍රී ට්‍රේඩින් ආයතනයේ ගරු සභාපතිතුමන් සජීව් ශාස්ත්‍රීය රාජපුත්‍ර මහතාට අපේ ස්තුතිය. අපිට තවත් තරඟ ආ දැක්කද? ආ ප්ලේ කරන්න ඔයාලා ගිහිල්ලා. ත්‍යාග ප්‍රදානය සඳහා අලුත් යාළුවෝ සෙට් වෙලා. ගෞරවනීය ඇරයුම. ආ සූදානමින් තියෙනවා. ඒ අතරින් ඕගොල්ලෝ පුල පුලා බලන් ඉන්න ලොකු ජොබ් එකක් මෙවර ජපානයේ ලොකු ජොබ් එකක් දීලා අවුරුදු කුමාරි තෝරන්න කියලා. ඔයාටද? ඔව්. 2026 ජපානයේ ශ්‍රී ලංකා කියන කුතුහලය. ඔයාට අවුරුදු කුමාරි තෝරන්න කිව්වා විතර ඔයා පැනලා ඔයා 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 ඔයාද අවුරුදු කුමාරි තෝරන්නේ? කුමාරයාට දීලා තියෙනවා කුමාරියව තෝරන්න. කුමාරයාට දීලා කුමාරිව තෝරන්න. කුමාරයාට දීලා කුමාරිව තෝරන්න. කරනවා මේ ක්‍රීඩාංගණය වටේම විසිරලා. මං හිතුවේ කුමාරයා කුමාරිව තෝරලා ඉවරයි කියලා. අක්කා දන්නවද තාම කුමාරිව හොයනවා කියලා? මේ වැඩසටහන ගැන අපි කියන්නේ කූට ප්‍රාප්තිය කියලා. හොඳම තැන තියෙන්නේ එතන. ඒ හින්දා හැමෝටම ලංකාවේ තමයි සුපිරි පාටි දාලා අපිටත් පාටි නැතුව මේ ඔක්කොම දාලා ඇවිල්ලා ඉන්නේ. හරිද? අද දවසේදී ජපානේ නෑ කියලා මං කිව්වා අපිට පාටියක් දුන්නේ නෑ. අවුරුදු කුමරියන් පිළිබඳව විනිශ්චය කරමින් සැබෑ සුන්දර අවුරුදු කුමරියව තෝරා පත් කර දීමේ කටයුතු සඳහා ගෙදර ගිහින් කන්නද නැත්නම්? හායි. Ammi Nangi made some friends. Dijana, take off the jacket. She's gonna be shoes up. Huh? Give me your shoes. සුබ අලුත් අවුරුද්දක් වේවා. හොටෙල් එක ළඟම සුදු වරලිය. වසර 2026 ජාතික බක් මරු ප්‍රශ්නයක්. ටෝකියෝ නිවේදනය නෝනා අහනවා නාවට ගිහිල්ලා බලන්නකෝ ෆැන්ටා ස්ප්‍රයිට් අච්චාරු මඤ්ඤොක්කා අය මේ ලංකාවේ ඉඳන් නේද ආවේ මේ ඊයේ පෙරේද ආප්ප ඈ අපි නම් අපි නම් සෑහෙන කාලෙකින් ලංකාවට ගිහිල්ලා නෑ අපිවත් ඉල්ලන්න තියෙවනේ මැඩම් ඉල්ලන්නේ. නෑ මේ ලංකාවේ කෑම ගේන්න ගියාම රෝල්ස් කට්ලට් ගෙනල්ලා හරියනවා. ඉබ්‍රාහිම් ප්‍රාප්ත නියෝජනය ගේන්න බෑ ශ්‍රී ලංකා. ශ්‍රී ලංකා. අතුරුගිරිය අච්චාරු මං එනකොටම දැක්ක අච්චාරු පෙට්ටිය. ඔව් අන්නාසි අච්චාරු. から東京都から ඈ අද දවසේදී කුමන යුවතිය අද දවසේදී අවිශේෂ මනුස්සයා නැති වෙලාවේ ඔයා බලහත්කාරකම් කරලා 26 වර්ෂයේදී ජාතික ඔයා කියන්න, ඔයා කියන්න. බක්මහේ ලෙසින් ඔයා තේරුම් විනිසුරු මඩුල්ල අද දවසේදී කියන්න බෑ අපි ටයිම් ඕනේ. යොසුලුව ඔවුන් පිළිබඳව විනිශ්චය කටයුත්තේ සිදුවනවා. විනිසුරුවරුන් අපට සංඥාවක් ලබා දෙන තුරු අපි වේදිකාවේ ඔවුන් රැඳී සිටින මොහොත සුබ අලුත් අවුරුද්දක්. ආචාර පවත්වමින් මේ වේදිකාව ඉදිරිපසට පැමිණ ආචාර කරමින් නැවත මං කියන්නේ 2 3 4 8 අන්තිම. හැටියට. 4 1 2 3 4 4 7 ආ මා ඒ මයි ලිස්ට් එකේ තියෙනවා. මණ්ඩලය සහ මේ ඉන්නේ මගේ අවුරුදු කුමාරි. ආචාර සමාචාර ලයිෆ් ටයිම් අවුරුදු කුමාරි මං. වේදිකාවේ ගමන් කරන හැටියට විනිසුරු වරුන්ට ඒ ජගත් ඔවුන්ගේ ගමන් විලාසය ලකුණු සටහන් කිරීමේ අවශ්‍යතාවය තිබෙනවා. විශේෂයෙන්ම අවුරුදු කුමරියක් තේරුණ විටදී පංච කල්යාණෙන් අනුරුවන් ඔබ යම්කිසි කර්තව්‍යයකට දක්ෂතාවයක් දක්වනවා නම් ඔබේ හිතුවේ නෑ. Okay. ආ යාළුවෝ හම්බුණාද ඔයාට? ඒ හා සමගම විශේෂ නිවැරදි ආරම්භ කරන බව කාන්තා කබ ඇදීම තරඟ අද ජපානයේ අයුබෝවන්. යක් ඉක්මා. මට වයස දැනට ගුවන් සේවිකාවක් වෙන්න ඉගෙන ගන්නවා. අලුත් අවුරුද්දක් වේවා. මෙම තරගය සඳහා සම්බන්ධ වී සිටින්නේ. ආයුබෝවන්. මගේ නම සලිනා. මගේ වයස මම ඉන්නේ සයිතම. අසංගා එරන්දේ අංක 9න් තරඟ වදින සචිනී. මේවා ටිකක් අමාරුනේ තාමද? මොකද්ද මල්ලි? වසර 2026 මේ සුන්දර යුවතියන්ව අපූර්වත්වයෙන් යුතුව මොකද්ද අර කියපු හැඩවැල කරන්නට ඒ නම්බර් එක කෙලින්ම මේ එයාගේ නෝනා වගේම කෙනෙක්. සැලොන් සකුරාවේ ආයතනය ජපානයේ එක ටයිප් එකක් ඒ සෙට් වෙන්නේ. එකම. ආයතනය ලෙසට සඳහන් කරනු ලැබුවා. සැලොන් සකුරාවේ ශානු රංගන එහා විසින් තමයි මේ පවත්වාගෙන යන්නේ. ඔවුන් මේ සුන්දර යුවතියන්ව ඇහැ කෙලින්ම ගියේ අංක 3ට. තුනටද? අංක 3 කියන්න මං ඇත්තටම කිව්වේ ඔයා කියලා. ඔයා වගේමයි. නෑ එයාට දැන් ඈ? නෑ එයාට දැන් නිදහසට කාරණාවක් තියෙනවනේ මං වගේ හින්දා බැලුවේ කියලා. නෑ ඒක තමයි. ඔයා වගේ ඒ කියන්නේ එක්තරා ටයිප් එකකම ඉන්නේ ඈ. බය වෙන්න දෙයක් නෑ. නෑ එතනින් නේ. බය වෙන්න දෙයක් නෑ. වෙන කවුරුත් දිහා බැලුවේ නෑ. හෙල්ලෙන්නෙත් නෑ එතනින්. ඒ තමයි. එයා දිහා බැලුවා මෙහෙම කළා ඔයා දිහා බැලුවා එච්චරයි. ඒකට මං ඉන්නවද කියලා බලන්න නැති. ඔබතුමාව දැකලා පුරුදුයි. Thank you. අයියා මේ කෝක් සීරෝ නෑනේ. සීරෝ නෑ නේද කෝක්? සීරෝ නෑ. කොහොමද මං ගෙන ආපුවා? ලම් ප්‍රයිස් එක ලිව්වේ. ආ හොඳයි, පෙපොත් ගෙඩි යට කරන් ගැනීමේ තරගයේ ජයග්‍රාහක මට කියනවා ෆ්‍රීස් සංජීව කරලා මහතාට ආරාධනා කරනවා. අපි ඔහුට ගෙදර ගිහින් කන්න ඕනේ. මං ඒකනේ කිව්වේ ලංකාවේ වැඩක් තියෙනවා ඒ ගිහිල්ලා ගෙනාවේ මොනවද රෝස් එක. එන ගමන් මේ ෆොටෝ ගහන්න ගහන්න ගියේ නවත්තනවා මට මේ. අච්චාරු තිබුණ නෑ? ඒව කර කර ඉන්න පෝලිම් තිබ්බා. ඔබේ ආචාර සමාචාර අත්පොළසන් ප්‍රසාදය මැද්දේ වේදිකාවට පැමිණෙන්නට අපි ඇරයුම් කර සිටිනවා. අංක එකෙන් තරඟ වැදි යුවතිය පැමිණෙන්නට. දෙන්න කියලා එක්කන් ආවේ. කණ්ණාඩි දෙක පේන්නේ නෑ නේද? අවුරුදු කුමාරිය කාවද තෝරන්න කියලා නාවගෙන් ඇහුවා විතරයි මට වැඩි දුර පේන්නේ නැල්ලු. කොහොමද රූපි ඒ උත්තරේ? ඒක හොඳයි. එහෙම හොඳයිද? ඒක හොඳයි. එහෙම හොඳයි. එහෙනම් රූපි ළඟින්ම ඉන්න දුරින් හිටියොත් රූපයක් පේන්නේ නැති වෙයි. ඔබ ප්‍රසාදයක් හැමෝගෙන්ම බලාපොරොත්තු වෙනවා. අයියා ෆොටෝ එකක් ගහමු. ගාමු ගාමු ගාමු. අරු කතාව ඒක. දෙවන ස්ථානය දැන් එකපාරට මේ ඉඳලා කියනවා අර බැඳ ඉන්න රතු එක්කෙනා දිනයි නේද කියනවා. ලොක්කා කියනවා රූපි ඇන්ටි අර හෙට ගියා විතරයි ඇස් පේන්න ගත්තා නේද කියලා. ආදරණීය සහෝදරයන් ස්ථානයට පත්වන්නේ කියා. හරි හරි. රූපි ගියා විතරයි ඇස් පේන්න ගත්තා නේ. දුර පේනවද දැන්? ආ දැන් ළඟ නෙමෙයි දුරත් පේනවා. ඉස්සෙල්ලා පේන්නේ ළඟ. දැන් පේන්නේ දුර. අවුරුදු කුමාරියන් අතුරෙන් දෙවන ස්ථානය මොකක්ද දාන්නේ ලබන අවුරුද්ද? මං මිසිස් අවුරුදු කුමාරිය දාන්න කියලා. මොකද කියන්නේ අයියා? අපි ලබන අවුරුද්ද දාමු. මං කිව්වේ මෙහෙමයි. හරියටම මට මෙයා එහෙම කියලා ජිම් ගිහිල්ලා ලෑස්ති වෙන්නේ අවුරුදු. නෑ මෙයා කිව්වා කෙලින්ම එහෙම මේ එහෙම දාමු කියලා. මං කිව්වා එහෙම කරලා අපේ නෝනව දාන්න එපා වෙන අයටත් චාන්ස් එකක් දෙන්න එපා කියලා. හොඳයි. ඈ එහෙම නේ කිව්වා අයියා. මීළඟ අවුරුදු කුමරියව දෙවන ස්ථානය හිමි කරගත් කුමරියව මේ කොහොමද එන්නේ කියලා මං කිව්වා හෙලිකොප්ටරෙන් එන්න එපා කියලා. ඒකට. අපි එහෙම ආවේ නෑ ඔයාට කරදර වෙයි කියලා. නෑ ඔර උඩ ගහලා තිබ්බේ ඒකට. අර හෙලිපැඩ් එක. ඔයා හෙලිපැඩ් එක ඉවර කර කිව්වේ නෑ. කිව්වනම් මං එනවා. බොහෝ දෙනෙක් සිටිනවා. ඔවුන් අතුරින් අංක තුනෙන් තරඟ වැදි සෞමි අතුරුගිරිය. මං කිව්වා ඊළඟට අංක 3 තමයි දෙක වෙන්නේ කිව්වා. කිව්වද නැද්ද? ඒ වුණාට කිව්වද නැද්ද මං? කිව්වා it's unfair. Sinhala බැලුවා නේද අවුරුදු කුමාර සිංහල දෙන්න බෑ. කිව්වනේ මං. මං කිව්වා රතු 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 මං කිව්වා රතු එනවා කිව්වා. මෙයා එනවා කිව්වා. ඊළඟට මං සජෙස්ට් කරා බලාපොරොත්තු වෙනවා වේදිකාවට. Wait. මේ ජජස්ලා මේ අද දවසේ සිංහලෙන් ආයුබෝවන්. සුන්දර යුවතියක් ලෙසට මම දෙකක්ම හරි දැන් ඈ. අභිෂේක දරන සජෙස්ට් කරන අංක අවුරුදු අංක අට. කුමරිය අංක අට ආවොත් මම මට වෙන දෙයක් කියන්න. ප්‍රථම ස්ථාන අද දවසේ මේ ජාතික බක් මහ උළෙලේ සකුරා දේශයේ සකුරා මම දැන් කියපු දෙකම හරි ගියා. පදවාගෙන එන්නට. ආ කියපු දෙක ඒ විදිහටම කිව්වා මම. ඈ ඒ විදිහටම කිව්වා. මං ඊළඟට කියන්නේ අට බලමු. අංගි වගේම නේ අර බලන්න අර කොණ්ඩේ විතරයි ටිකක් වෙනස්. මං අර පොල්ල ගලවලා ගන්න හැදුවේ. ඈ? නෑ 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 ඉතින් ඔයා වගේ කෙනෙක් නේ ලස්සනයි කිව්වේ. ඒ ඔයා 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 ඔයාට තියෙන ලස්සන ඒ මල්ලි දකින්න එච්චරයි. ඒකයි කේස් එක. ඒ වගේ කෙනෙක් හිටියොත් ලස්සනයි එයාට. පොඩ්ඩක් බේරුණා. හයි. හයි. ඌ ටොයිලට් ගියා. ටොයිලට් ගියා. ටොයිලට් ගියා. පෝටබල් ටොයිලට් එකට. It was not good. No. අද දවසේදී තීරණ පළ දෙන්නේ ඒක ගෙන්න ඕන. ජපන් අවුරුදු කුමරියට මොකක් වුණාද දන්නේ නෑ අතන. 1 2 3. සෞමි අතුරුගිරියයි අංක තුනෙන් තරඟ වැදි සාධනය Golden කර සිටිනවා. අංගම්මන මහත්මියට යන්නේ එහෙනම්. යා. එයාද අවුරුදු කුමාරිය එතකොට. නයිස්. වත් යවත් තියෙන්නේ? ලකුණු ටික දීලා තියෙන්නේ. ඊට පස්සේ ඔටෝමැටිකලි තමයි එන්නේ. ඔව් එහෙමයි. ටෝටල් වැලියු එක. අපි කුමාරි තෝරලා ගොඩක් කල් දැන්. එහෙමයි නේ. මගේ කුමාරි තෝරලා ගොඩක් කල්. ගොඩක් කල් නේ. ඒක හරි, ඒක හරි. ටෙම්පරරි. ටෙම්පරරි. කොම්පිටිෂන් එකට විතරයි. විතරයි අනිවාර්යයෙන්ම. කුමාරි තෝරලා තියෙන්නේ. නැත්තම් අපිත් මේ වදින්න කියලා. ඈ යන්න. සඳහා අපි ඉතාමත් එන්න. ආ එන්න එන්න සුදු බෝලේ, සුදු බෝලේ. සුදු බෝලේ. කෝකෝසේ. කෝකෝසේ. අංකල් ගේ වීඩියෝ වල තමයි අපි ඉතින් ආයි කියන්න, ආයි කියන්න මොකද? ආයි ආයි. ආයි කියන්න, ආයි කියන්න මොකද්ද? ලයිෆ් එක කියන්න අපි. එහෙමද? We learning life from you. From you sir. අහන්න සතුටු වෙයි. ලොකු දෙයක්. Very good. මොනවද ඉස්සරහට කරන්න හිතන් ඉන්නේ? අපි ඉස්සරහට දැන් ඉතින් ඔටෝමොබයිල් වගේ තමයි ඉතින් මේ පැත්ත තමයි යන්නේ. ජපානි කිව්වොත් ඉතින් පොඩ්ඩක් ඒ පැත්ත තමයි. ඈ? වයස කීයද පුතා? මං නම් 18. 18යි ඔයාට? දැන් 17. 17යි. 14. හොඳ ගණන් දැන්. Good, good. කකුල් දෙකම දෙපැත්තට දාගෙන. දෙකක් නෙමෙයි දැන්. පුළුවන් නම් 20ක් 30ක් හරි ඉතින් ඔයාලට ලිමිට් එකක් නෑනේ ලෝකේ. දැන් ලංකාවේ නම් ඉන්නේ කාර් සේල් එකක් නම් කරන්නේ ඔයාට ඒ ගේන වාහන විතර ඔයාට කරන්න පුළුවන්. නමුත් ඔයාලා ජපානයේ ඉන්නවා කියන්නේ පුතාලා. ඔයාලට තියෙනවා ලෝකෙම අල්ලන්න. දැන් තාත්තලා ඒක කරපු එක එකක්. ඔයාලා ඉතුරු ටිකට බහින්න ඕන. අංකලොත් එහෙම තමයි. මගේ තාත්තා ලංකාවේ විතරයි කරේ. ආ? අපි රටවල් වල 30 ගානකට කරා. Thank you uncle. ඒ අලඩි ගහනවා. ආයි කියන්නේ. අයිෂ්. ඔයාගේ හැමදේම බලනවා අයියා. ඔක්කොම බලනවා. ෆ්ලයිට් එකත් ඒකත් කිව්වා. ඔව් ඒක හරි, ඒක හරි. මං ෂෙයා කරනවා. ආ? ගම් ගම් ගම්. අයියා ඉන්න ප්ලෑන්ස් අයියා ඔයා ඔය ඉතින් ඔයා අවුරුදු කොහමද ඔයා තමයි එක වෙන්නේ ඈ. ඔක්කොමලා ගිහිල්ලා මාව දාලා. කට්ටියට කතා කර කර යන ටිකට පැටව් ටික ගිහිල්ලා. Careful, Bubs. Yeah. මේ වෙලාවට ගියේ නැත්තම් නම් මේ ඔක්කොම එකපාර එළියට පස්සේ කියන්නේ අමාරු වෙනවා. මේ තියෙන්නේ මෙතන. Come guys. Bubs යන්න. Always, if there is something you have to, then I can take care of you. Remind it. එන්න. බ්ලොක් වෙලා තියෙන්නේ. කමක් නෑ. පොඩ්ඩක් මොන හරි කරලා එහෙම එන් ගමු. අයියා ඔයාට මේකේ යන්න ඕනේද? කමක් නෑ කමක් නෑ රූපයන් ටිලා එන්නේ. අපිත් එක්ක යන්න ඕනෙලු අයියට. මේකෙම යන්න එනකොටත් මේකේ ආවේ. දැන් මේ පාර ගිය පාර ආවේ එයයි කවුද ආවේ? එයයි අක්කීනේ. දැන් මේ දෙන්නට මේ යන්න ඕනේ. මෙයාටත් මේක යන්න ඕනේ. එතකොට බබ්ස් මේකට දැම්මොත් අක්කි අරකට යන්න බෑ. මං අහනවා කමක් නැද්ද අක්කි මේකට දැම්මම කියලා. මං කිව්වා ඉතින් රුපියල් 9 අංකල් එක්කනේ නැත්තම් මං දාන්නේ නෑ කෙල්ලව එහෙම වෙනම. මේ කමක් නෑ ඔයාලා දෙන්න හින්දා එන්නේ ඒක කිව්වා. ආ නැද්ද? Yeah. නෑ. යා යා ඇත්ත ඇත්ත. යන්න පුළුවන් මේකේ නේ. ආ. මේ ඔයාගේද? ජය වේවා. දෙයියන්ගේ පිහිටයි ජය වේවා. ලොකු දෙයක්. ලොකු දෙයක්. අම්මෝ. නැත්තම් පොඩි ගේමක් දීලා කොහොමද මෙතනින් ගන්න කී කී හිටියේ මම. ලොකු දෙයක්. See you. Thanks අයියා. අක්කි චුට්ටයි නැග්ගද? Yeah. අක්කි පව්. Fun නේ? Very good. ආ? Thanks. What do you say Bubs? අම්මා ලොක්කො දෙන්න කෙලින්ම නිකන්. ආ සීයෝ දෙන්න වගේ පිටිපස්සේ යන්නේ. Wait, wait, wait. බයවත් වෙයි ගෙදර යන්න කියලා. ඈ පොඩි දෙයක් කාලම යන්න ආවා. මං කිව්වේ ඇහැරව ගන්න වෙනවා කොහොම හරි දැන්. නැත්තම් එළිය වෙනකන් ඇහැරලා ඉන්න වෙනවා. අපි කාර් බල්ල කාර් බල්ල කාර් වලට වේව් කරලා අපි ඇහැරුණා. තාත්ති and daughters ලා ඉන්නේ ඒක තාත්ති and daughters. You guys okay? Yeah, my God. Good? Okay. Got your food right now. Hey there, miss. Oh, thanks. Okay. All good? Oh, yeah. Yummy නංගි. Yummy. So yummy. Yummy. කෙල්ලගේ yummy cheese කනවා..